Pro YouTube channel. හරි ඉතින් අද ප්ලේ කරන්න එන්නේ Hill Climb Racing. හරි ඉතින් වැඩි කතාවක් නෑ අපි ගේම් ප්ලේ එකට යමු. ඉතින් මේක ඉතින් කඳු නගින්න වැඩේ ගේම් එක තමයි තියෙන්නේ. මේක වෙහිකල් කියලා එකක් තියෙනවා. කියන්නේ මේකේ වෙහිකල් එක ඔයාට ඕන එක දාගන්න. ඔයා මේ මේක මේ Play Store එකේ මේක ඩවුන්ලෝඩ් කරගම්ම ඔයාට මේක එන්නේ හරිද? සෝ ඔයාට සල්ලි 75,000 දීලා මේ බයික් එක තියෙන්නේ. මං එච්චර අරගෙන ඉතින් මං මේකත් අරගත්තා හරිද? මේකත් අරගෙන තියෙන්නේ මේක රුපියල් 10 වුණේ හරිද? කවුල නෑ රුපියල් 10 වුණේ. ස්ටේජ් කියන්නේ ඔයාට පදින්න ඕන තැන හොඳේ. ඔයාලා මේ මුලින්ම આવොත් එන්නේ මේක හරිද? ඒ ස්ටේජ් ඒක නිසා මම මේක දාගන්නම්. අපි මේ වාහනේ යන් හරිද? අපි ස්ටාර්ට් දෙමු. ස්ටාර්ට් දෙමු. ඉතින් ඔයාලට පේනවා ඉතින්. ඉතින් ඔන්න ඔහොම යන්න තියෙන ආතල් එකේ. ඔයාලට වෙන දර මේ කාසියක් තියෙන ලම් පාට. මේ ලම් පාට කාසියක් තියෙන අර මිනිහෙක් ඇදලා ඔළුවක් ඇදලා ඒ තියෙන්නේ සල්ලි හරිද? මේ තියෙන සල්ලි එකතු වෙනවා හරිද? අන්න ගාව දැන් 69390ක් තියෙනවා. මේක කාසි දී උපරිම 500 හරිද? 500 100 25 5 හරිද? එච්චර තියෙනවා. අර පේන ඇති මැරික් හරිද? මැරික් කියන වාහන ගත හැකි කීක ඕන දෙයක් ගත හැකි ඒවා 200 එක මැරික් මට 237ක් තියෙනවා හරිද? ඔයාලට පේන ඇති මේ පෙට්‍රල් තීරයක් හරිද? තව අපිට පෙට්‍රල් වලින් යන්න පුළුවන් මීටර් 6යි හරිද? ඔය තෙල් can එක පුරව ගත්තාම ඒ තෙල් can එකේ ඒ තෙල් can එක අයින් යනකොට තෙල් පිරෙන ඉබේම හරිද? හැබැයි මොන වෙලාවක් හරි ඔය පේන්නේ ඔය දැන් ඔහොම වුණොත් ගයිස් අපිට මේ සිද්ධ වෙනවා මේ අයිම මුලින් ඉඳන් මේ ගේම් ප්ලේ එක ගහන්න ඕන. අන්න. මේ කෙඩි කියන බලපංකෝ ඉතින්. ස්ටේජ් එකේ මේක දාගමු. අපි ඒවා පාරත් යමු හරි. අපි දැන් මේකෙන් යන් ගයිස් හරිද? මේකෙනුත් යත හැකි එකේ. අපි දැන් මේකෙන් යන්. අද ගයිස් ඔයාලට පේනවා ඇති මේ අර කොඩියක් තියෙනවා මීටර් 800 කින්. තාම මේ 793කින් ඔතුන් එක තියෙනවා. ඉතින් ඔය ටිකක් ටිකක් ගියාම මොකක් හරි තෑග්ගක් අන්නන අන්තිමේදී හරිද? මාත් දන්නේ නෑ මොකද්ද කියලා. පෙට්‍රල් ගාගමු. හදිස්සියෙන්වත් පෙට්‍රල් මේ මේ පෙට්‍රල් මේ මදි වුණොත් ඉවර වුණොත් ඔයාලට සිද්ධ වෙනවා මුල ඉඳන් ගහන්න හරිද? අයියෝ කෙළියේ කෙළියේද නැද්ද? ආ කෙළියේ කෙළියේ නෙවෙයි ගයිස් හරි. පෙට්‍රල් තියෙනවා හරිද? ආ 11 අයියෝ කෙළියේ. ආ කෙළියේ කෙළියේ හරි පොච්චු. වහලක් කඩාගෙන යන්නේ හොඳ. ඇයි දන්නේ? සාකපුම්. හරි ගයිස් මම මේ මූන් කියලා එකක් ඇක්ටිවේට් කරගත්තා හරිද? මේක තමයි මූන් කියන්නේ හරිද? ඔයාට මේක 175,000 දීලා තමයි ගන්න ඕනේ හරිද? නිකන් ගන්න බෑ. 175,000 දීලා ඔයාලට පුළුවන් මේක ගන්න හරිද? මූන් එක ගන්න නිකන් ගන්න බෑ. අපි වෙහිකල් එකට දා ගන්න ඕනේ ඒකට සෙට් වෙන බයිසිකල් හරිද? ඒක 75,000යි. මං ගාව 73,995ක් තියෙනවා. දැන් යනකො මේකේ විශේෂත්වයක් තියෙනවා. මම ඒ විශේෂත්වය කියන්නම්. ඒ ඒ ඇනුණනේ බලපන් මං දැක්කේ නෑ කියන්නේ. දැන් කෙළියේ කෙළියේ පටන් ගත්තම කෙළියේ. කමක් නෑ පොඩි දැන්. එතන බ්‍රේක් එකක් එනවා මම ඒක අර කට්. හරිද හරිද මේ බ්‍රේක් එක ඉවරයි. ඒ ඒ මූන් එක දාන්න. ගයිස් මේකෙදී විශේෂත්ව තමයි. කියන්නේ. මේ මූන් නේ, මූන් කියන්නේ හඩ හරිද? ඒක මේ මොකද්ද? පොඩ දැන් මේක මේ අභ්‍යවකාශය ඒක නිසා එහෙම පා වෙනවා හරිද? අපි එහෙම මේ කෙයින් යන්න බෑ හරි. ඉතින් මේක විශේෂත්වය කියන්නේ දැන් මෙහෙම උඩින් යනවනේ. උඩින් යනකොට ඔයා ඕන මේ රැක ගන්න ඕන බලන්න. උඩින් යනකොට ගයිස් සල්ලි නෑ හොඳේ. සල්ලි නැති වුණත් ඒ සල්ලි නෑ වුණාට මේ සල්ලි වැඩි වෙනවා හරිද? ඔයාලට පේනවද මේ? අර 71 අර නිකන් යනකොට උඩින් යනකොට අර සල්ලි වැඩි වෙනවා. ඔයාලට පේනවා ඇති හරිද? මටත් හිතා ගන්න බෑ ඒ මොකද කියලා. අන්න ගයිස් හොරු හරිද? අන්න ඒක තමයි විශේෂත්වය හරිද? මේ උඩින් යනකොට මේ ඔය තියෙනවා. මොන වෙලා ඉරයි මත්තයා. හැබැයි ගයිස් මේකේ අවාසියකුත් තියෙනවා. මොකද කිව්වොත් උඩින් යනකොට කාසි හම්බුනාට තෙල් නෑනේ. දැන් යටින් යනකොට තෙල් තියෙන්නේ වැඩියෙන් උඩ පාවෙනවනේ. ඒ උඩ එහෙම තෙල් එක තෙල් වැඩි වෙන්නේ නෑනේ. මේක දැන් දැන් තෙල් මේ නතර වෙලා වැටුනොත් තමයි. මේක තමයි ප්‍රශ්නේ නේද? හරි ගයිස් මේ ඉතින් මේ මම මේකෙන් අවුට් වුණාම මම මේ ගේම් එක නතර කරනවා හරිද? වීඩියෝ එක නතර කරනවා හරිද? ඉතින් මේක පාර්ට් 2 එක මං පාර්ට් 2 එක වෙන දවසක ගේන්නම්. මික් ෆ්ලිප් හරිද? මික් ෆ්ලිප් කියන්නේ එකපාරක් යන්න ගියා. අයියෝ සෙකන්ඩ් එක හරි ගයිස් මං ආවා. ගයිස් මේ ඉතින් මේක පාර්ට් 2 එක මං ඊළඟ වීඩියෝ එකකින් ගේන්නම්. හරිද? එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා.